ඔයා ඔයාගේ ජීවිතේ ඔයාට ගොඩාක් ආදරය කරපු, ඔයාට ගොඩාක් ගෞරව කරපු, ඔයා තමයි මේ මුළු ලෝකෙම කියලා හිතන් හිටපු කෙනෙක්ව අන්ත අසරණ කරාද? සමහර වෙලාවට එයා ඔයාට ආදරය කරන්න ඇත්තේ සීමාවකින් තොරව වෙන්න ඇති. සමහර වෙලාවට එයාට අහස උසට ජීවිතේ ගැන සැලසුම් තියෙන්නත් ඇති. ඒත් ඔයා නිසා එයාගේ හැම හීනයක්ම අතාරින්න වුණා වෙන්නත් පුළුවන්. එහෙම ජීවිතයක් ඔයා කවදා හරි අසරණ කරා නම් අනිවාර්යෙන්ම ඔයා ඒකට දඬුවම් ලැබිය යුතුයි. දඬුවම් ලැබෙනවාමයි. මං එහෙම කියන්නේ එයා හුදකලාව හූල්ලන හැම තප්පරයක්ම ඔයාට එයාට කරපු දේ වෙනුවෙන් ගෙවන්න වෙයි, විඳවන්න වෙයි. ආදරණීය හදවත් වලින් ලැබෙන ශාපය මේ ලෝකෙ හැම දේටම වඩා බලවත්. සෙවනැල්ල වගේ ඔයා පසුපස එනවා වගේම ඒ විඳවීමත් ඔයා පසුපස අනිවාර්යෙන්ම එයි.